සිකුරු ග්‍රහයා කියන්නේ සෞරග්‍රහ මණ්ඩලය පෘථිවියට ආසන්නයෙන්ම තියෙන ග්‍රහලෝකය. නමුත් මෙම ග්‍රහලෝකයේ ජීවත් වීමට සුදුසුද? අපි මේ වීඩියෝ එකෙන් ඒ ගැන විමසා බලමු. මේ සඳහා ප්‍රථමයෙන්ම අපි සිකුරු ග්‍රහයාට සහ පෘථිවියට අදාළ තොරතුරු සංසන්දනාත්මකව අධ්‍යයනය කරමු. මෙහි වම් පසින් දක්වලා තියෙන සිකුරු ග්‍රහයා හා දකුණු පසින් තියෙන පෘථිවිය මෙන් පෙනී යන්නේ සිකුරු ග්‍රහයා සහ පෘථිවිය ප්‍රමාණය අතින් ඉතාමත් ආසන්න බවයි. මෙම ප්‍රමාණයන් දිහා සංඛ්‍යාත්මක බැලුවොතින් සිකුරු ග්‍රහයාගේ විෂ්කම්භය වෙන්නේ කිලෝමීටර් 12100යි. පෘථිවියේ විෂ්කම්භය වෙන්නේ කිලෝමීටර් 12700ක් පමණ. ඊළඟට අපි බැලුවොත් මෙම සූර්යයාගේ සිට දුර සිකුරුට සූර්යයාගේ සිට කිලෝමීටර් මිලියන 108ක් පමණ දුරක් තියෙනවා. අපි පෘථිවිය ගත්තොත් පෘථිවිය සූර්යයාගේ සිට කිලෝමීටර් මිලියන 150ක් පමණ දුරකින් පිහිටන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම සිකුරුගේ පරිභ්‍රමණ කාලය සූර්යයා වටා ඒක දින 224ක් පමණ වෙනවා. පෘථිවිය පරිභ්‍රමණ කාලය වෙන්නේ දින 365ක් පමණ. මේ ආකාරයෙන් බලද්දි සිකුරු සහ පෘථිවිය එකිනෙකාට ඉතාමත් සමානයි. නමුත් අපි පෘථිවියෙන් පරිබාහිරව ජනාවාස ඇති කිරීමේදී බොහෝ දුරට කතා කරන්නේ චන්ද්‍රයා, අඟහරු ග්‍රහලෝක, එහෙම නැත්නම් බ්‍රහස්පතිගේ චන්ද්‍රයෙක් වන ගැනිමිඩ් වැනි දේවල් ගැන. මෙලෙස ජනාවාස ඇති කිරීමේදී සිකුරු තෝරා නොගැනීමට හේතු කිහිපයක් තියෙනවා. අපි ඊළඟට ඒවා ගැන බලමු. මේන් ප්‍රධානතම හේතුව වෙන්නේ සෞරග්‍රහ මණ්ඩලයේ ජීවයට සුදුසු කලාපය, එහෙම නැත්නම් හැබිටබල් සෝන් කියන එක. මෙම හැබිටබල් සෝන් එකේ විශේෂත්වය තමයි ජලය එහි ද්‍රවයක් ලෙස පැවතීමට හැකිවීම. ඒ කියන්නේ මෙම කලාපය තුළ උෂ්ණත්වය ඉතා වැඩි වෙලා ජලය වාෂ්පයක් වීමත්, උෂ්ණත්වය ඉතාමත් අඩු වෙලා ජලය අයිස් බවට පත්වීමත් සිදුවෙන්නේ නැහැ. අපි ඊළඟට බලුවොත් මේ අවස්ථාවේ සෞරග්‍රහ මණ්ඩලයේ හැබිටබල් සෝන් එක තියෙන ප්‍රදේශය ගැන. ඒ සඳහා මුලින්ම අපි සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝක පිහිටන ආකාරය ගැන අවබෝධ කරගමු. මුලින්ම තියෙනවා සූර්යයා, ඊළඟට සූර්යයාට කිට්ටුවෙම තියෙනවා බුධ, ඊට පස්සේ තියෙනවා සිකුරු, ඊට පස්සේ තියෙනවා පෘථිවිය, ඊළඟට තියෙනවා අඟහරු. අඟහරුට පස්සේ බ්‍රහස්පති ආදී විශාල වායු ග්‍රහලෝකයන් තියෙනවා. මේ අවස්ථාව වෙනකොට සෞරග්‍රහ මණ්ඩලයේ ජීවයට සුදුසු කලාපය, එහෙම නැත්නම් හැබිටබල් සෝන් එකට අයත් වෙන්නේ පෘථිවිය සහ අඟහරු යන ග්‍රහලෝක දෙක පමණයි. මේ හේතුව නිසා තමයි අඟහරු මත ජනාවාස ඇති කිරීමට අපි ගොඩක් උනන්දු වෙලා තියෙන්නේ. නමුත් මෙම හැබිටබල් සෝන් එක කියන්නේ යම් ග්‍රහ පද්ධතියකට අයත් නියත ප්‍රදේශයක් නෙමේ. එම ග්‍රහ පද්ධතියේ තරුවේ පරිණාමය අනුව ජීවිත සුදුසු කලාපය කාලයෙන් කාලයට වෙනස් වෙනවා. උදාහරණයක් වශයෙන් අපගේ සෞරග්‍රහ මණ්ඩලය ගත්තොතින් අතීතයේදී ජීවිත සුදුසු කලාපයේ තිබුණේ පෘථිවිය සහ අඟහරු නෙවෙයි, ඒ තිබුණේ සිකුරු සහ පෘථිවිය. එනම් සෞරග්‍රහ මණ්ඩලය බිහිවුණු කාලයේදී, ඒ කියන්නේ මීට අවුරුදු බිලියන 4.5කට පමණ පෙර, සූර්යයා මීට වඩා කුඩා තාරකාවක් ලෙසයි තිබුණේ. එම කුඩා සූර්යයාගේ නිකුත් වෙච්ච ශක්තිය අඩු නිසා ජීවිත සුදුසු කලාපයේ පැවතුනේ සූර්යයාට කිට්ටුවෙන්. මේදී මෙම හැබිටබල් සෝන් එක ගැන තව දෙයක් කියන්න ඕනේ. ඒක තමයි එම කලාපය සහ සූර්යයා අතර ජලය වාෂ්පයක් වශයෙන් පවතින්නේ. එම කලාපයට පිටතින් ජලය තියෙන්නේ අයිස් වශයෙන්. කාලය ගත වෙද්දී සූර්යයා ක්‍රමයෙන් විශාල වෙලා දැන් තියෙන අවස්ථාවට පත් වුණා. මේක සිද්ධ වෙද්දී ජීවිත සුදුසු කලාපයේ ක්‍රමයෙන් සිකුරුගේ සිට අඟහරු දක්වා මාරු වුණා. මේ ආකාරයට හැබිටබල් සෝන් එක සිකුරුගෙන් ඈතට ගමන් කිරීම නිසා තමයි මේ අවස්ථාවන් විට සිකුරු ජීවයට සුදුසු ග්‍රහලෝකයක් නොවන්නේ. අපි ඊළඟට බලමු මෙම සංසිද්ධිය නිසා ජීවයට සුදුසු ග්‍රහලෝකයක් වශයෙන් තිබුණු සිකුරුට මොකද වුනේ කියලා. මේ විදිහට සිකුරු හැබිටබල් සෝන් එකෙන් එළියට පැමිණීම නිසා ඒ තිබුණු ජලය ක්‍රමයෙන් වාෂ්ප බවට පත් වුණා. මේ විදිහට වාෂ්ප වෙච්ච ජලයෙන් ඒ ඉතාමත් අධික ඝනත්වයක් ඇති වායුගෝලයක් සෑදුනා. මෙම වායුගෝලීය ඝනත්වය කොපමණ විශාලද කියලා කියනවා නම් සිකුරුගේ පෘෂ්ඨයේ මතුපිට පීඩනය පෘථිවිය පෘෂ්ඨයේ මතුපිට පීඩනය වගේ 90 ගුණයක් පමණ වෙනවා. එය සමාන වෙන්නේ පෘථිවිය සාගරයක් ඇතුළත කිලෝමීටර් 2ක් පමණ ගැඹුරින් ඇති පීඩනයකට. ඊළඟට මේ අධික ඝනත්වයක් තියෙන වායුගෝලය තුළ හරිතාගාර ආචරණය ඇති කරන්න පුළුවන් ජල වාෂ්ප සහ කාබන් ඩයොක්සයිඩ් බහුලව අඩංගු වුණා. මේ විදිහට හරිතාගාර වායුවන් විශාල වශයෙන් පැවතීම නිසා සිකුරු ග්‍රහයා විශාල හරිතාගාරයක්, එහෙම නැත්නම් ග්‍රීන් හවුස් එකක් බවට පත් වුණා. මේකට අපි කියනවා රණවේ ග්‍රීන් හවුස් එෆෙක්ට් එකක් කියලා. මේදි සිද්ධ වුණේ සූර්යාගේ පැමිණෙන තාපය නැවතත් අවකාශයට විසිරි නොයාමක්. මෙම ක්‍රියාදාමය නිසා සිකුරු ග්‍රහයාගේ පෘෂ්ඨික උෂ්ණත්වය ඉතාමත් අධික ලෙස වැඩි වුණා. එය මේ අවස්ථාව පවතින්නේ සෙන්ටිග්‍රේඩ් අංශක 370ක් පමණ වන අගයක. මෙම උෂ්ණත්වයට ඊයම් පවා ද්‍රව කිරීමට හැකියාවක් තියෙනවා. මෙම අධික පීඩනය සහ උෂ්ණත්වය නිසා සිකුරු ග්‍රහයා මතුපිට ජීවත් වීම කිසිසේත්ම කළ නොහැකි දෙයක්. මීට අමතරව සිකුරු ග්‍රහයා මත ජීවත් වීමට නොහැකි වීමට තවත් කාරණයක් වන්නේ ඒ තියෙන වලාකුළු සල්ෆියුරික් අම්ලයෙන් සමන්විත වීම. ඒ කියන්නේ සිකුරු ග්‍රහයා මත වර්ෂාව ලෙස පතිත වෙන්නේ සල්ෆියුරික් අම්ලය. සිකුරු සම්බන්ධ තවත් විශේෂ කාරණයක් වෙන්නේ එය තමා වටා භ්‍රමණය වීම සිදුවන්නේ ඉතාමත් සෙමින් වීමයි. මේ ඉතාමත් සෙමින් සිද්ධ වනවට අමතරව ඒ සිද්ධ වෙන්නේ පෘථිවිය දිශාවට විරුද්ධ දිශාවට.
ඒ කියන්නේ සිකුරුගේ සූර්යයා නගින්නේ බටහිර දිශාවෙන්, සූර්යයා බහින්නේ නැගෙනහිර දිශාවෙන්. මේ විදිහට සිකුරුගේ භ්‍රමණය ඉතා සෙමින් සිද්ධ වන නිසා එය තමා වටා එක් වටයක් භ්‍රමණය වීමට පෘථිවි දින 243ක් ගත වෙනවා. නමුත් සිකුරු ග්‍රහයාට සූර්යයා වටා එක් වටයක් යෑමට ගතවන්නේ පෘථිවි දින 224ක් පමණයි. ඒ නිසා සිකුරු මත දවසක් ගතවීමට ගතවන කාලය එහි අවුරුද්දකටත් වඩා වැඩි. මේ සඳහන් කළ සියලුම කාරණා නිසා සිකුරු මත ජනාවාසයක් ඇති කිරීමට මිනිසා බලාපොරොත්තු වන්නේ නැහැ. ඒක නිසා තමයි අපි ජනාවාස ඇති කිරීම සඳහා අඟහරු ග්‍රහයා දෙස වැඩිපුර අවධානය යොමු කරන්නේ. විශ්වය ගැන මේ වගේ නවතම තොරතුරු දැනගැනීමට අභ්‍යවකාශ විද්‍යාව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.